තමයි කරන්නම දෙයක් නැති තැන තමයි මේ වීඩියෝ එක දාන්නේ. මොකද මම කැමති තවදුරටත් ජීවත් වෙන්න. ඒ කියන්නේ දැන් මම මට කාගෙන්වත් මැරුම් කන්න බැහැනේ. ඒක නිසායි මම මේ වීඩියෝ එක දාන්නේ. නැත්තම් මේක දැම්මේ නැත්තම් මට ෂුවර් මම වලකජ්ජ ගහනවා. ඒක නිසායි මේ වීඩියෝ එක දැම්මේ. බලන්න ගිහිල්ලා. ඒ ඔයි මම බැඳලා. හැමදාකම දරුවෝ කියා නලව නලව හිටියට මම නපුරුයි දන්නවා ඇති සමහරු නම් මේ බව. සිංගල් කියලා හැමතැන කට ඇරලා කිව්වට පොඩි පුතාලා තුන් දෙනෙක්ම ඉන්නවානේ මාහට. පොඩි පුතාලා තුන් දෙනෙක්ම ඉන්නවා අනේ මාහට. අකමැත්තෙන් මම මෙය කියනවා හැම දෙනටම වයිෆ්ගේ ගුටියට බය හින්දා කීවේ මේ ටික. වයිෆ්ගේ ගුටියට බය හින්දා කීවේ මේ ටික. මම බැඳලා දෙයියනේ.